හෙලෝ ගයිස් ඔන්න ඉතින් අද මං ඔයාලව එක්කගෙන යන්නේ කොණ්ඩගලට. කොණ්ඩගල කිව්වහම කාටත් මතක් වෙන්නේ එකපාරම ලූල් කඳුර වතුයාය. ඉතින් මේ කන්ද පිහිටලා තියෙන නුවර දිස්ත්‍රික්කේ. එතකොට පේරාදෙණි හරහා ගලහා දෙල්තොට පාරේ කිලෝමීටර් 32ක් විතර ආවට පස්සේ ඔයාලට මේ කන්දට ඇතුල් වෙන මාර්ගය බලා ගන්නට පුළුවන්. ඉතින් මේකට යන්න තියෙන පාර නම් චුට්ටක් අබලන් තත්ත්වයේ තමයි තියෙන්නේ. මේ පාරේ යද්දී මේ වම් අත පැත්තෙන් ඈතින් පේන්නේ බෙල්වුඩ් පැත්ත. අන්න තියෙනවා අපේ ගමනාන්තය. අපි උතෙන්ට තමයි යන්නේ. හැබැයි ඔය තියෙන්නේ කොණ්ඩගල එක පැත්තක්. අපි යන්නේ අනිත් පැත්තට. මොකද ওই පැත්ත නගින්න බෑ. මොහොර බෑවුමක් තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ පාරෙන් තමයි යන්න තියෙන්නේ. ඔයාලට Google Maps follow කරොත් එහෙම හරියටම පාත් එක හොයාගන්න පුළුවන්. ඉතින් අන්න පේනවා ඈතින් මීදුම අතරින් පේනවා අපි යන්න ඕනේ තැන. අනික වාහනයක යන කෙනෙක් ඉන්නවා නම් 4 wheel වාහන විතරක් නෙමෙයි සාමාන්‍යයෙන් පොඩක් උස වාහනයකට ගොඩාක් දුරට යනකම් ගිය හැකි. ඔයාලට මම පාර පෙන්නන්නම්. යන ගමන් ඔයාලට තේරෙයි සාමාන්‍ය වාහනයකට උස වාහනයකට යන්නට පුළුවන් කියලා. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දි ලූල් කඳුර වතුයාය කියලා කිව්වනේ. මේ ලූල් කඳුර වතුයායේ විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි ශ්‍රී ලංකාවේ ප්‍රථම වාණිජ තේ පැලය ජේම්ස් ටේලර් කියන පුද්ගලයා විසින් 1867 දී රෝපණය කරවලා තියෙන්නේ මෙන්න මේ තේ වත්තේ තමයි. ඉතින් අපි ටිකක් දුරට ගියාට පස්සේ මේ ජේම්ස් ටේලර් කියන පුද්ගලයාගේ බංගලාව එහෙම නැත්නම් ඔහු නවාතැන් ගත්ත තැන නටමුන් බලා ගන්නත් පුළුවන්. මම ඉස්සරහට පෙන්නන්නම් ඒ ටික. ඊළඟට යා පාවිච්චි කරපු ලිඳ ඒ ටිකත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන මේ තියෙන පූර්වයෙන් බලා ගන්න පුළුවන් ජේම්ස් ටේලර්ස් වෙල් 1865 කියලා ගහලා තිනවා. ඉතින් ජේම්ස් ටේලර් කියන විදේශික තරුණයා පාවිච්චි කරපු ලිඳ තමයි. ලිඳ කියන අතර මේක පොකුණක් වගේ තමයි දැනට පේන්නේ. මේ වතුර කළු පැහැයට හැරිලා තියෙන දැන් පාවිච්චිට ගන්න නැති නිසා. මේ ජේම්ස් ටේලර් කියන විදේශික තරුණයා ඇත්තටම ස්කොට්ලන්ත ජාතිකයෙක්. ඉතින් 1867 දී තමයි මේ ප්‍රථම වාණිජ තේ පැලය මේ වත්තේ රෝපණය කරලා තියෙන්නේ. ඉතින් මේ ඔයාලට පේන්නේ ඔහු හිටපු බංගලාවේ අද වෙනතුරු ඉතුරු වෙලා දෙන නටමුන් ටික මේ පේන්නේ චිමිනිය. ඉතින් චිමිනිය විතරයි අද වෙද්දි හරියට බලා ගන්නට පුළුවන්. මේක හරි ලස්සන ගල් දෙපොක්කාවක්. ඉතින් වාහනේ මග දාලා මෙන්න මේ පොඩි දුර නගින්නට ඕනේ කොණ්ඩගල පීක් එක බලන්න යන්න. අපි නැග්ගේ මෙන්න මේ වගේ පොඩ්ඩක් මේ සෑහෙන නිකන් දැවුම ඇත්තටම හෙනට වැඩි මේ කාගේ හරි සපෝට් එකක් නැතුව එන්නත් පුළුවන්. හැබැයි සපෝට් එකක් තියෙනවා නම් ටිකක් ටක් ගාලා නගින්න පුළුවන්. මේ හරිම ලස්සන පරිසරයක් තියෙන මේ ගල් වල තියෙන පාසි. හරිම ලස්සනයි. හරි ආසයි. අර ආවාරි සිරිපාදේ යද්දි ඇහැල කනව ගාව උඩ තියෙන ගලේ බිඳලා තියෙන පාසි ටික වගේ. හරිම ලස්සනයි. ඒ වගේම ඉතින් පේනොත් දන්නේ අර උඩ තියෙන පොඩි පිං කැලලක්. ඉතින් සෝවාදහන් ගස්වල හැදිච්ච වෙන්නේ. ආදම්ද. මේ නම් ගහලා ගිහලා තියෙනවා. අතිශය ලස්සනයි ඉතින්. කියන්න වචන නැහැ මේ මිනිස්සුගේ වැඩ. මේ වගේ සුන්දර පරිසරයක් විනාශ කරන්න එපා. ඒන ඕනම කෙනෙක්ට දෙන්න තියෙන එකම උපදෙස මේ වගේ මිනිස් පහස අඩුවෙන් ලැබූ ප්‍රදේශ හානි කරන්න. ඔන්න ඉතින් අපි පීක් එකට ආවා. බලන්නකො කොච්චර ලස්සන සුන්දර පරිසරයක් මෙතන තියෙන්නේ කියලා.
ඒ වගේම මේ කන්ද මුහුදු මට්ටමේ ඉඳලා මීටර 1400ක් පමණ උසකට තමයි පිහිටලා තියෙන්නේ. සමහර ප්‍රදේශ නම් ඇත්තටම පේන්නේ නැහැ. පේනවද ඔයාලට මීදුම? ඉතින් අපි ඇවිදලා බලමු එහා කෙළවරටම යන්න පුළුවන් උපරිම දුර කොච්චර ලස්සනද මේ පරිසරය කියලා. දැන් මම මේ පිස්සුවෙන් වගේ කියවන්නේ මෙතන තියෙන ලස්සන මීදුම ක්ලයිමේට් එක ගැන. ඉතින් ඔයාලට පේනවද මේක කොච්චර ලස්සනද කියලා. අපි ආපු දවසේ ක්ලයිමේට් එක නම් සුපිරි. ඊළඟට කියන්න ඕනේ ගොඩක් කට්ටිය කුණු දාලා ගිහින් තියෙනවා මෙතෙන්ට ආපු කට්ටිය. ඉතින් මේ හොලරත් එක්ක ඒ සිලියුර ඒ වගේ දි รา පත් නොවන අපද්‍රව්‍ය ගොඩක් පහළ අපිට පේනවා. ඉතින් ඒව එකතු කරන්න යන්නත් බෑ. ස්ලෝප් එක වැඩි. පුළුවන් ටික නම් අපි එකතු කරන් ආවා. ඉතින් මේ වගේ තැන්වලට එන අය පරිසරය විනාශ කරන්න එපා කියන උපදෙස් තමයි මට නම් දෙන්න තියෙන්නේ. දැන් අපි නැගපු කන්ද පේන්නේ නැහැ. මෙන්න මේ විදිහට තමයි දැන් පරිසරය වෙනස් වෙලා තියෙන්නේ. බලන්න මේ ක්ලයිමේට් එක කොච්චර ඉක්මනට වෙනස් වෙනවද කියලා. අපි එක්කෙනාට එක්කෙනා අර හරිය આવොත් එහෙම පේන්නේ නැහැ. ඉතින් ආයෙත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක අලුත් තැනක් ඔයාලට පෙන්වන්න ඉක්මනට වෙන්නම්.